ආයුබෝවන්. ලැබූ සිංහල හින්දු අලුත් අවුරුද්ද ඔයාටත් ඔයාගේ පවුලේ සැමටත් වාසනාව සතුට සම්පත ඉතිරෙන සියලු බලාපොරොත්තු ඉටු වන සුබ අලුත් අවුරුද්දක් වේවා. චුට්ටක් ඉන්න. ඔයාගේ හිතේ කවුරු හෝ ගැන පුංචි හෝ කුණු කෑල්ලක් ඉතුරු වෙලා තියෙනවා නම් අන්න ඒ දේ අදින් ඉවත් කරගන්න. මොකද ඒ වගේ සිත් වේදනා සහ ඒ වගේම සිත් රිදවීම් ඇති වුණු අවස්ථාවන් හෝ පුද්ගලයින් සමග තරහ මරහ ඇති කරගෙන හිතේ කොනක ඒ මතකයන් රැස් කරලා තියාගෙන ජීවත් වෙන තරම් ලොකු කාලයක් අපට ලැබිලා නැහැ. 120ට 220ක් ආවඩා ආයුබෝ වේවා කියලා අපි කිව්වට මේ ජීවිතය අවුරුදු 40කට 50කට 60කට 70කට 80කට සීමා වෙනවා. අන්න ඒ නිසා. ඒ වගේම තමයි තියෙනකොට දෙන්න, නැති වෙනකොට කොහෙන් හරි හම්බේවි. ඒ නිසා මේ සිංහල අලුත් අවුරුද්දේ ඔබේ සියලු බලාපොරොත්තු එලෙසින්ම සඵල වන්නට ආදරයෙන් සෙනෙහසෙන් ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔබ සැමට වාසනාවන්ත සුබ අලුත් අවුරුද්දක්ම වේවා. ආයුබෝවන්.